Hello everyone. අද දවසේ මම ඔබට කියලා දෙන්න සූදානම් වන්නේ ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී අපි නිතරම භාවිත කරන වාක්‍ය 20ක්. ඊටාම ප්‍රයෝජනවත් වාක්‍ය 20ක් තමයි අද දවසේ මම ඔබට කියලා දෙන්න සූදානම්ව සිටින්නේ. ඉතින් මේ වාක්‍ය 20 බලලා හොඳින් අවබෝධ කරගෙන නිවැරදිව ප්‍රායෝගික කථනයේදී භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපි පළවෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. පළවෙනි වාක්‍ය තමයි this t-shirt is too tight. මොකද්ද මේකේ සිංහල තේරුම? This t-shirt is too tight. මේ t-shirt එක හොද්දටම හිරයි. අඳින්න බැරි තරම් හිරයි. This t-shirt is too tight. මේවා හොඳින් මතක තියාගන්න ඔබට පුළුවන්කමක් තියනවා නම් පොතක ලියලා හරි තියාගන්න. පොතක ලියලා පුරුදු පුහුණු වුණත් ඔබ කමක් නැහැ. ඒ තරම් වටිනවා. හොඳයි අපි දෙවෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. There is nothing to do. There is nothing to do. මේක අපි කෙටි කරලා nothing to do කියලා කියනවා ප්‍රායෝගික කථනයේදී. කරන්න දෙයක් නැහැ. There is nothing to do. කරන්න දෙයක් නැහැ. හොඳයි අපි තුන්වෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. Here is your book. මෙන්න ඔයාගේ පොත. Here is your book. මෙන්න ඔයාගේ පොත. ඔයා යාළුවෙක්ගෙන් පොතක් ගන්නවා ආපසු එය දෙනකොට ඔබ නිකම්ම දෙන්න එපා මෙන්න ඔයාගේ පොත. Here is your book. මෙන්න ඔයාගේ පොත. ඕනම දෙයක් කාට හරි දෙනකොට here is කියලා භාවිත කරලා දෙන්න. Here is your phone. මෙන්න ඔයාගේ ෆෝන් එක. හොඳයි අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. හතරවෙනි වාක්‍ය I'm flying to Canada next week. මම ලබන සතියේ කැනඩාවට යනවා. I'm flying to Canada next week. Fly කියන verb එක අපි ගන්නවා ඉගිලෙනවට. ඒ වගේම සරුංගල් යවනකොටත් අපි fly කියන verb එක භාවිත කරනවා. ඒ වගේම මතක තියාගන්න යම් කිසි රටක ඉඳලා තවත් රටකට ගුවනින් යනවටත් අපි fly කියන verb එක භාවිත කරනවා. I'm flying to Canada next week. මම ලබන සතියේ කැනඩාවට යනවා. ස්ථිර වශයෙන්ම යනවා කියන එක තමයි මෙහිදී අදහස් වෙන්නේ. හොඳයි අපි පස්වෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. පස්වෙනි වාක්‍යය තමයි what's wrong with you? What's wrong with you? ඔයාට මොකද වෙලා තියෙන්නේ? යාළුවෙක් අප්සෙට් එකේ වගේ පැත්තකට වෙලා ඉන්නකොට ඔයාට ගිහින් අහන්න පුළුවන්. කාංචනා what's wrong with you? කාංචනා ඔයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with you? ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඉතින් මේ වගේ වාක්‍ය සහ grammar lessons sentence patterns නරඹන්න ඔබ මේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් upload කළ සැනින් ඔබ ගාවට වීඩියෝ එක ලබා ගන්න. ඉතින් ඉදිරියේදීත් අපි දිගින් දිගටම මේ වගේ ඉතාම වටිනා videos sentence patterns මේ වගේ එදිනෙදා කථනයට අවශ්‍ය වාක්‍ය grammar lessons දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හොඳයි අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. අපේ 6 වෙනි වාක්‍ය what do you think about Sandun? What do you think about Sandun? ඔයා සඳුන් ගැන මොකද හිතන්නේ? ඔයා සඳුන් ගැන මොකද හිතන්නේ? What do you think about Sandun? What do you think of Sandun කියලා අහන්න පුළුවන් අපිට. එහිදී අදහස ඔයා සඳුන් ගැන දරන අදහස මොකක්ද කියන වගේ අදහසක් තමයි එයින් ගම්මේ වෙන්නේ. ඒ දෙකම නිවැරදි. of දාන්නත් පුළුවන් about දාන්නත් පුළුවන්. තේරුමේ පොඩි වෙනසක් තියෙනවා. ඒ ගැන ඔබ ලොකුවට හිතන්න එපා. what do you think about Sandun? ඔයා සඳුන් ගැන මොකද හිතන්නේ? හොඳයි අපි ඊගා වාක්‍යයට යමු. අපේ 7 වෙනි වාක්‍යය තමයි I have something to tell you. I have something මට යමක් තියෙනවා to tell you ඔබට කියන්න. මට ඔබට කියන්න යමක් තියෙනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? I have something to tell you. හොඳට කටහුරු කරගන්න, හොඳට ප්‍රැක්ටිස් කරන්න. I have something to tell you. මට ඔයාට යමක් කියන්න තියෙනවා. I have something to tell you. හොඳයි. අපි ඊගා වාක්‍යයට යමු. අපේ 8 වෙනි වාක්‍යය. It is not that easy. මොකද්ද මේ වාක්‍යයේ තේරුම? It is not that easy. ඒක කියන තරම් ලේසි නෑ. ඒක හිතන තරම් ලේසි නෑ කියන වගේ අදහස. ඒක ඒ තරම් ලේසි නෑ. It is not that easy.
It is not that easy. ඒක ඒ තරම් ලේසි නෑ. ඒක කියන තරම් ලේසි නෑ කියන අදහස තමයි it is not that easy කියලා කියන්නේ. හොඳයි. අපි ගාව වාක්‍යයට යමු. අපේ 9 වෙනි වාක්‍යය. මොකක්ද 9 වෙනි වාක්‍යය? Please call me as soon as possible. Please call me as soon as possible. කරුණා කරලා මට හැකි තරම් ඉක්මනින් කෝල් කරන්න. As soon as possible කියන්නේ හැකි තරම් ඉක්මනින්. Please call me as soon as possible. කරුණා කරලා මට හැකි තරම් ඉක්මනින් කෝල් කරන්න. Please call me as soon as possible. හොඳයි. ඊගවට අපි යමු අපේ 10 වෙනි වාක්‍යයට. Don't waste my time. මගේ කාලය නාස්ති කරන්න එපා. කවුරු හරි යාළුවෙක් ඔබේ කාලය නාස්ති කරනවා නම් ඔබට කියන්න පුළුවන් don't waste my time. මගේ කාලය නාස්ති කරන්න එපා. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් you are wasting my time. ඔයා මගේ කාලේ කනවා. ඔයා මගේ කාලේ නාස්ති කරනවා. You are wasting my time. ඒ ආකාරයටත් ඔබට කියන්න පුළුවන්. හොඳයි. අපි අපේ 11 වෙනි වාක්‍යයට අවධානය යොමු කරමු. ඒ තමයි sorry for the inconvenience. Sorry for the inconvenience කියන්නේ අපහසුතාවයට කනගාටුයි කියන එක. ඔබ නිසා කවුරු හරි අපහසුතාවයට පත් වුණා නම් ඔබට කියන්න පුළුවන් sorry for the inconvenience. අපහසුතාවයට සිදු වුණ අපහසුතාවයට කනගාටුයි කියලා මේ විදිහට තමයි කියන්නේ. හොඳින් මතක තියාගන්න සාමාන්‍යයෙන් ඔෆිස් වල එහෙම වැඩ කරනකොට මෙන්න මේ වචනය මේ වාක්‍ය අපිට අවශ්‍ය වෙනවා. sorry for the inconvenience. සිදු වුණ අපහසුතාවයට කනගාටුයි. අපි යනවා 11 වෙනි වාක්‍ය නෙවෙයි 12 වෙනි වාක්‍යයට. ඒ තමයි would you like coffee? ඔයා යාළුවත් එක්ක යනවා තේ එකක් බොන්න. එහෙම නැත්නම් coffee එකක් බොන්න. ඔයා යාළුවාගෙන් අහනවා තේ බොන්න ගිය වෙලාවේ ඔයා coffee වලට කැමතිද? එතකොට අහන්නේ do you like coffee නෙවෙයි. මේ වෙලාවේ බොන්න ලෑස්ති වෙලා ඉන්නේ. මිලදී ගන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඒ නිසා ඔයා අහන්න ඕන would you like coffee කියලා. Do you like coffee කියලා අහන්නේ නෑ මෙතනදී. Would you like coffee කියලා තමයි අහන්නේ. Would you like coffee? Would you like tea? අන්නේ විදිහට තමයි අපි අහන්නේ. හොඳයි. අපි යනවා අපේ 13 වෙනි වාක්‍යයට. Leave me alone. Leave me alone. මොකක්ද මේකේ තේරුම? Leave me alone කියන්නේ මට තනියම ඉන්න දෙන්න. ඒ කියන්නේ මට පාඩුවේ ඉන්න දෙන්න කියන්නේ අපි. කරදර කරන්නේ නැතුව මට පාඩුවේ ඉන්න දෙන්න. Leave me alone. මොකක් හරි ප්‍රශ්නයක් වෙලා ඔයා පැත්තකට වෙලා ඉන්නකොට නේද කවුරු හරි කරදර කරනවා නම් ඇවිල්ලා ඔයාට කියන්න පුළුවන් leave me alone. මට තනියම පාඩුවේ ඉන්න දෙන්න. අන්න ඒ විදිහටයි අපි කියන්නේ leave me alone ගේ සිංහල තේරුම මට පාඩුවේ මට තනියම ඉන්න දෙන්න කියන එක. අපි යනවා 14 වෙනි වාක්‍යයට keep it as it is. Keep it as it is. ඒකේ තේරුම මොකක්ද? ඒක ඒ විදිහට තියන්න. ඒක ඒ විදිහට තියන්න. Keep it as it is. කවුරු හරි යම් කිසි දෙයක් ගත්තාම අපි කියනවානේ ඒක ඒ විදිහට තියන්න. Keep it as it is. පුතා ඒක ඒ විදිහට තියන්න. පුතා keep it as it is. අනේ විදිහටයි අපි භාවිත කරන්නේ. මේවා හොඳට මතක තියාගෙන ප්‍රායෝගික ජීවිතයේදී ඔබ භාවිත කරන්න ඕන. හොඳට මතක තියාගන්න. හොඳයි. අපි ඊගා වාක්‍යයට යමු. 15 වෙනි වාක්‍යය. I will do my level best. මම මගේ උපරිමය කරන්නම්. level best කියන්නේ උපරිමය. I will do my level best. මම මගේ උපරිමය කරන්නම්. I will do my level best. හොඳයි. අපි යමු 16 වෙනි වාක්‍යයට. Shall we eat something? ළඟ ඉන්න යාළුවෙක්ගෙන් ඔයා යෝජනාත්මක ස්වරූපයෙන් අහනවා. අපි මොනවා හරි කමුද? Shall we eat something? අපි මොනවා හරි කමුද? Shall we eat something? අනේ විදිහට තමයි අපි අහන්නේ. සිංහල තේරුම තමයි අපි මොනවා හරි කමුද? අපි යනවා 17 වෙනි වාක්‍යයට. ඒ තමයි take it easy. ඊටම සරල වාක්‍යයක්. අපි නිතරම මේක ප්‍රායෝගික කතනයේදී භාවිත කරනවා. take it easy කියන්නේ ගණන් ගන්න එපා. take it easy ගණන් ගන්න එපා. අපි කියනවනේ සිංහලෙන්නේ ගණන් ගන්න එපා. අද ඉඳන් ඉංග්‍රීසියෙන් කියන්න take it easy.
take it easy. Right. අපි යනවා අපේ 18 වෙනි වාක්‍යයට. wait till I come. මං එනතුරු ඉන්න. මං එනකන් ඉන්න. wait කියන්නේ ඉන්න. till කියන්නේ තුරු නැත්තම් තෙක් කියන එක. I come කියන්නේ මම එනකම්. wait till I come. මම එනතුරු මම එනකන් ඉන්න කියන එක තමයි ඒ කියන්නේ. අපි යනවා 19 වෙනි වාක්‍යයට. I like the way you dance. මම කැමති ඔයා නටන විදිහට. I like the way you dance. මම කැමති ඔයා නටන විදිහට. I like the way you sing. I like the way you walk. මම කැමති ඔයා ඇවිදගෙන යන විදිහට. I like the way you walk. I like the way you talk. මම කැමති ඔයා කතා කරන විදිහට. එහෙම නැත්නම් I like the way you speak. මම කැමති ඔයා කතා කරන විදිහට. ඉතින් මේ වගේ මේක නිකන් පැටර්න් එකකට සමාන වාක්‍යයක්. ඉතින් ඔබට පුළුවන් තව වාක්‍ය මේ විදිහට නිර්මාණය කරන්න. හොඳයි. අපි යමු අවසාන වාක්‍යයට. අපේ අවසාන වාක්‍ය තමයි thank you very much for calling. කවුරු හරි කෝල් එකක් දුන්නාම ගොඩ කාලයකට පස්සේ ඔබ අනිවාර්යෙන් තියන්න කලින් කියන්න thank you very much for calling. කෝල් කරාට ගොඩාක් ස්තුතියි. thank you very much for calling. හොඳයි එහෙනම් මේ වාක්‍ය ටික හොඳින් මතක තියාගන්න ප්‍රායෝගික කතනයේදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට මතක් කරනවා. හොඳයි එහෙනම් තව අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.